ඔන්න අදත් ඔයාලා වෙස්සෙල් මොනුවකට YouTube channel එකකින් අරන් ඉන්න තවත් අලුත්ම වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරන් ගවලා තියෙන්නේ කලින් ගෙන අපු PowerPoint එකෙන් ගේම් හදන වීඩියෝ එකේ episode 3 එක. ඉතින් ඔයාලා තාමත් episode 1 2 බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ උඩ යන කාඩ් එකකින් ගිහිල්ලා ඒ ටික බලන්න. ඉතින් අපි තාත් කතා කරගෙන ඉන්න ඕනේ නෑනේ නේ. අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් වෙනදා වගේ වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් ඔයාලට මතක් කරනවා. ඒ තමයි ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකම bell button එක click කරලා all කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි කියන හැම වීඩියෝ එකක්ම notification මානකින් ගෙන්න ගන්න. ඉතින් දැන් අපි කතා කරා වීඩියෝ එකේදී හම්බෙමු. හරි ඉතින් ඔයාලට මතකද අපි අන්තිමට නැවැත්තේ මෙන්න මේ ස්ලයිඩ් එකේ. ඉතින් ඊළඟට මම පස්වෙනි ස්ලයිඩ් එකට යනවා. ඒකට ගිහිල්ලා ඒකටත් මම right click කරලා format background වලින් color එකක් add කර ගන්නවා. ඉතින් ඒකන මම මෙන්න මේ color එක තමයි ඒකට add කරගන්නේ. ඒකටත් ඊට පස්සේ මම picture එකක් මේකට ආයෙත් insert කරගන්නවා. ඒකට මම ඩවුන්ලෝඩ් කරගත්ත පොඩි පික්චර් එකක් normal පික්චර් එකක් මම මේකට ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් ඊට පස්සේ මම ඒකේ අර බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මේ වගේ තමයි තියෙන පික්චර් එක. ඒකේ තව පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එකේ අයින් කරගන්න දෙයක් තියෙනවා. එන්න ඒකත් මම අයින් කරගන්නවා. මේ කොටස මම අයින් කරගන්නවා. අර සුදු පාටට වගේ තියෙන කොටස. හරි ඉතින් දැන් අපේ පොට් පික්චර් එක මේ විදිහට තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා. ඉතින් ඒක මම මේ වගේ මෙන්න මේ අයිනට තියාගන්නවා. දාලා මම යනවා අර කලින් වගේම මෙන්න මේ වගේ ෂේප් එකක් ඉන්සර්ට් කරගන්නවා මම මෙතෙන්ට. මේ වගේ ෂේප් තුනක් මෙතෙන්ද මම ඉන්සර්ට් කරගන්නවා. මේ වගේ අටට එනකන් තියලා ඒක ඉන්සර්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ නම ආයෙත් කොපි කරලා එතෙන්ද මම ඇඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේකට පළවෙනි එකට level 1 කියලා දෙනවා. edit text වලට ගිහිල්ලා පළවෙනි එකට මම level 1 දෙනවා. හරි ඉතින් මම මේ වගේ දිගටම level 1 2 3 කියලා ඇඩ් කරගත්තා. ඊට පස්සේ මේවට මේ shape එකට red color එක දුන්නා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ text එක. ඒ කියන්නේ level 1 කියන text එක මේ වගේ select කරලා ඒකේ font size එක 28ට වගේ තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් එකට මේ ෆොන්ට් එකක් දෙන්න. ඒකට මම මෙන්න මේ Cooper back කියන එක දෙනවා. ඊට පස්සේ මම ඒකේ color එක විදිහට text fill එක විදිහට මෙන්න මේ color එක දෙනවා. ඉතින් දැන් අපේ level එක හදාගත්තා. තව දෙයක් එකට කරන්න තියෙනවා. ඔයාලා මේකේ touch කරලා යන්න insert වලට. insert වලින් action වලට ගිහිල්ලා mouse click වලින් hyperlink to slide 6 කියන එක දෙන්න. ඊට පස්සේ okay දෙන්න ඔයාලා. දීලා ඔයාලා යන්න මෙන්න මේ slide 6 එකට. ගිහිල්ලා මෙන්න මේ slide එක slide 4 එක copy කරගෙන මෙන්න මේ slide 6 එකට paste කරන්න. මෙන්න මේ ආකාරයට මේක හදාගන්න. ඊට පස්සේ ඔයාලා යන්න ආපහු මෙන්න මේ level 1 කියන එකට ගිහිල්ලා ඒක action වලට ගිහිල්ලා ඔයාලට පේන්න තියෙන මෙතන slide 6 එක slide 7 වැටිලා. ඔයාලා ඒක slide 6 වලට දාගන්න. හරියටම බලලා දාගන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකට transition එකක් දෙන්න. ඒකට මම මෙන්න මේ effect option වලින් මෙන්න මේක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක පොඩ්ඩක් වැඩ කරනවාද කියලා බලන්න. ඉතින් ඒක ගන්නට වැඩ කරනවා. ඉතින් දැන් මේක
මේ විදිහට තමයි වැඩ කරන්නේ. ඊට පස්සේ ඔයාලා යන්න slide 7 එකට. 7 එකට ගිහිල්ලා ඒකට කලර් එකක් ඇඩ් කරගන්න ඔයාලා format background වලින්. ඒකට මම මෙන්න මේ කලර් එකම තමයි ඇඩ් කරන්නේ. කලින් ඇඩ් කරපු කලර් එක. ඊට පස්සේ ඒකට මම පික්චර් එකක් මෙතනින් ඇඩ් කරගන්නවා. මෙන්න මේ පික්චර් එකම හොඳයි කියලා මට හිතෙනවා ඒකටත්. මම ඒක කොපි කරගන්නවා. ඊට පස්සේ මේකට ගෙනල්ලා මම ඒක පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මේක ටිකක් සයිස් එක වැඩි කරගන්නවා, රීසයිස් කරගන්නවා. ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්තා මෙන්න මේ වගේ ප්ලේ කියන බටන් එකක්. ඉතින් මම ඒක දැන්ට මේ මෙතෙන්ට ඇඩ් කරගන්නවා. ඉතින් මෙන්න මේ බටන් එක මම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක මම රිමූව් කරලා හදා ගන්නවා. ඉතින් ඔයාලට තව දෙයක් මට කියලා දෙන්න පුළුවන් මේකින්ද මෙන්න මේ ප්ලේ කියන එක රෝස පාට වෙලා තිනවා. ඒක මෙන්න මේ පැන්සල අරගෙන marks area to keep කියන පැන්සල අරගෙන යනදාම මෙන්න මේ වගේ සුදු පාට එනවා. එතකොට ඔයාලට වෙනදි මෙන්න මේ විදියට ලස්සනට ඒක අපිට ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකට තව කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි මේකටත් ඇක්ෂන් එකක් දෙන්න ඕන ඔයාලා. ඒකට insert වලට ගිහිල්ලා mouse click to hyperlink to next slide කියන එකට slide 8 කියන එක දෙන්න. කියන්නේ ඊළඟ slide එකට. ඊට පස්සේ sound එකක් ඕන නම් ඔයාලට දාන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ click කියන එක දෙනවා. ඊට පස්සේ දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඔය ඉතින් වැඩ කරනවා ඒක. ඊළඟට තව දෙයක් අපිට කරන්න ඕනේ මේකට. ඒ තමයි මෙන්න මේකේ side වලට ගිහලා transition වල මෙන්න මේකේ on mouse click කියන එක අයින් කරගන්න ඕනේ. ඉතින් එතකොට ඔයාලට mouse එකකින් click කරාට මේක ඊළඟ slide එකට වැටෙන්නේ නැහැ. මෙන්න මේ බටන් එකම click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේකට ඕන නම් transition එකක් දෙන්න පුළුවන්. මම ඒක නෙමෙයි වෙන transition එකක් ඒකට add කරගන්නවා. මෙන්න මේ ඒක add කරගන්නවා. ඉතින් ඒක මම අන්තිමට මෙන්න මේ slide එකට තමයි ඒක add කරගන්න ඕනේ. මෙන්න මේ slide එකට ඒක අපි add කරගමු. මෙන්න මේ slide එකට ඒක add කරගමු. හරි ඊට පස්සේ මම යනවා slide 8 එකට slide අන්තිම එකට කියන්නේ 10 එකට slide අපේ අන්තිම slide එකට ගිහිල්ලා ඒකේ මම මෙන්න මේවට action දෙනවා. ඉතින් restart කියන එකට ගිහිල්ලා action වලින් මම ඒකට දෙන්නේ slide 8 වලට. ඒ කියන්නේ අපේ level එක තියෙන slide එකට අපි ඒක හදාගමු slide 8 වලට. එන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලා යන්න ආයෙත් එන්නේ slide එකටම. ඒකේ මෙන්න මේ main menu කියන එකෙන් ඔයාලා action වලට ගිහිල්ලා ඒකේ slide 5 තමයි තියෙන්න ඕනේ. ඒක හරි. ඉතින් දැන් අපි පොඩ්ඩක් බලමු ඒක වැඩ කරනවද කියලා. ඒක වැඩ කරා. ඔයාලට පේනද මේක click කරද්දී highlight වෙනවා. ඒ වගේ ඔප්ෂන් උත් ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ නාලා දාපු ඉෆෙක්ට් එක මේක මේ විදිහට තමයි බලන්න පුළුවන්. දැන් මේකේ ප්ලේ එක බලමු අපි. පේන නැති ඔයාලට මෙන්න මේ විදිහට ළඟ ස්ලයිඩ් එකට වැටෙනවා. හරි ඉතින් දැන් අපි අපේ වීඩියෝ එකකින් ගෙනාවු අද වීඩියෝ එකකින් ගෙනාවු කොටස දැන් මෙතනින් ඉවර කරන්න සිද්ධ වෙනවා. ඉතින් තවත් අපි කතා කර කර ඉන්නේ නැහැ. වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් වීඩියෝ එකෙන් සමු ගන්න කලින් ඔයාලට තව දෙයක් මතක් කරනවා. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකම කලින් වීඩියෝස් ටිකක් බලන්න. එතකොට ඔයාලට පුළුවන් මේ මොකද්ද කරන්න කියලා අදහස ගන්න. එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට ජය